හලෝ ගයිස් කොහමද? අද අපි අන්බොක්සිං වීඩියෝ එකක් එක්ක තමයි සෙට් වෙන්නේ. අලුත් අන්බොක්සිං වීඩියෝ එකක් එක්ක අපි බලමු අද මොකක්ද අපි අරගෙන තියෙන්නේ කියලා. අපි මෙන්න මේක තමයි අද අන්බොක්ස් කරන්න අපි ඉන්නේ. මේක ඇතුලේ තමයි බලන්න තියෙන්නේ මොකක්ද කියලා. අපි බලමු. එහෙනම් බලමු අපි කොහමද මේක අන්බොක්ස් කරලා ඇතුළ මොන වගේද කියලා. මේක තමයි ෆස්ට් ලුක් එක කීබෝඩ් එකේ. බලමු මේක ඇත්තටම පොඩි එකක් ඒ කියන්නේ ෆුල් කීබෝඩ් එකක් නෙවෙයි. බලමු මේක තමයි අපේ කීබෝඩ් එක. ඊට පස්සේ අපිට තව තියෙනවා අපි බලමු මොනවද තියෙන්නේ කියලා. දැන් හෑන්ඩ්බුක් එකක් තියෙනවා පොඩි. ඒක ලියලා තියෙනවා ඔයගොල්ලන්ට පේනවා. පොඩි මේවා ටිකක් තියෙනවා මේකේ අර ෆන්ක්ෂන් කීස් ටික තියෙනවා ඔක්කොම ලියලා. ඊට පස්සේ කීස් ගලවන්න දීලා තියෙනවා අපිට මේකක් මේක. ඊට පස්සේ වයර් එකක් දීලා තියෙනවා මේක type C to USB එකක් දීලා තියෙන්නේ. තමයි අපේ මේන් අයිටම් එක තියෙනවා බලමු කොහොමද කියලා. මේක තමයි අපේ අලුත්ම කීබෝඩ් එක මෙකැනිකල් RGB කීබෝඩ් එක. ලියලා තියෙනවා නම. ඊට පස්සේ මෙතන තියෙනවා type C එකක් තියෙන්නේ type C කේබල් එකක්. ඊට පස්සේ මෙතන ලියලා තියෙනවා විස්තර ටික මොඩල් නම්බර්. මේක නෑ හැබැයි මේකක් අපිට උස්සන්න පාත් කරන්න කැලක් නෑ. පස්සේ තියෙන පොඩි කීබෝඩ් එකක් තමයි. ඒකට ශබ්ද අහන්න පුළුවන්. අපි බලමු එහෙනම් මේක සෙට් කරලා කොහමද තත්ති කියලා මොනවද තියෙන කලර්ස් ඒවා මේ අපි ටික බලමු. ඊට පස්සේ අපි බලමු මේ කී එකකුත් ගලවලා බලමු කොහමද ඇතුලේ ස්විච් එක කියන විදිහට මෙකැනිකල් ස්විච් එකක් තියෙනවද කියලා. මම කම්පියුටර් එක කනෙක්ට් කරගත්තා. ඊට පස්සේ මේකේ බ්ලූ ලයිට් එක තමයි තියෙන්නේ. බ්ලූ ලයිට් එකේ ඔප්ෂන්ස් දෙක තුනක් කියන්නේ එක එක රටා ටිකක් තියෙනවා. හොඳට හැබැයි ටයිප් වෙන එක හොඳටම නියමටම තියෙනවා. ඔයගලන්ට පේනවා මේක අමුතු රටා ටික යනවා ලස්සනට. ඒ ගොඩක් ಜಾති තියෙනවා මේකේ. ඒත් මාර්ගති පැත්ත ඔයගොල්ලන්ට පේනවා. පැත්තෙන් කිසිම දෙයක් පේන්නේ නැහැ. ඒ කියන්නේ දැන් සමහර කීබෝඩ් වල මෙන් බැලුවම පේනවා ඇතුළේ කොහොමද කියලා. ෆන්ක්ෂන් එක මේක එහෙම පේන්නේම නැහැ. අපි බලමු කී එකක් කොහොම වෙයිද කියලා මේක ගලවලා එහෙනම්. තමයි බොයිස් රෙඩ් ස්විච් එක තමයි තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා ස්විච් එක. තමයි ස්විච් එක. ස්විච් එක තමයි තියෙන්නේ මේකේ. එකම ෆිට වුණා එක. බලමු කොනේ එකක් ගලවලා කොහොමද කියලා. අරක පේන්නේ නැහැ හරියට. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ස්විච් එක. තින් මේ පැත්තේ තමයි තියෙන්නේ ස්විච් එක. අර පේනවා. ඒක තමයි ස්විච් එක. නිමට තියෙන එක.
පිට ඕනම කේස් ටිකක් මේකට දාගන්න පුළුවන් තියෙන කී එක තමයි බොයිස් අපේ කීබෝඩ් එක එහෙනම් අපි ඊළඟ දවසේ අනිවාර්යෙන් අලුත් වීඩියෝ එකක් එක්ක සෙට් වෙමු. තව මොනවද අපි අලුතෙන් බයි කරන්නේ මොනවද ගන්න කියලා අපි බලමු. මේක ඇත්තටම ප්‍රයිස් එක යුරෝ 35 වගේ වෙනවා. ඔන්ලයින් ඕඩර් එකක් තමයි දැම්මේ මම. සුපෙඩි ගිහිල්ලා ගත්තේ නෑ. එතකොට ඇත්තටම ඒ ගානට මේක ගොඩක්ම හොඳයි මම නම් කියන්නේ. ඔයගොල්ලෝ කමෙන්ට්ස් ඔක්කොම දාන්න. අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් නොකර ඉන්න එපා. අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි ඉස්සරහට ගේම් ගහන්න මේකෙන් තමයි. අලුත් කීබෝඩ් එක මගේ පරණ කීබෝඩ් එක මේක ලංකාවෙන් ගත්ත එකක්. මේක ෆෙන්ටෙක් එකක්. මේ ගොඩක් අය දන්නවා මම හිතන්නේ. පරණ කීබෝඩ් එක මේක මෙකැනිකල් නෙවෙයි. මේක සාමාන්‍ය කීබෝඩ් එකක්. අපි අද ඉඳන් මෙකැනිකල් එකෙන් ගන්න අපි බලමු වෙනසක් තියනවාද කියලා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේ සෙට් වෙමු. එහෙනම් have a good day. Bye bye.